මා ප්‍රියාදර මිත්‍රය, ඔබට සුබ දවසක්. අපි ඔබව මුණ ගැසීමට ඉතාමත් ආසාවෙන් බලා හිටපු මොහොතක් බවට මේ දැන් පරිවර්තනය වී තිබෙනවා. අප දේශයට කතා කරමු යන මාතෘකාව යටතේ අප YouTube එක හරහා ඔබව මුණ ගැසීමට අප සැලසුම් කළා. හුදෙක් මෙය නාලිකාවකට වඩා දේව වචනය තුළින් දේශයක් සහ ජීවිත වෙනස් කිරීමේ මෙහෙවරක දර්ශනයක් පිළිගැන්වීමකි. දේව වචනයේ ලියා තිබෙනවා, මාගේ නාමය දරන මාගේ ජනයා තමුන්ම යටත් වී කන්නලව් කර මාගේ මුහුණ සොයා තමුන්ගේ දුෂ්ට මාර්ගවලින් ඉවතට හැරෙන්නේ නම් මම ස්වර්ගයේ සිට අසා ඔවුන්ගේ පාපයට කමා වී ඔවුන්ගේ දේශය සුව කරන්නෙමි යන්න දෙවෙනි ලේකම් 7:14 පොරොන්දුව පෙරදරි කරමින් අපි මෙම YouTube නාලිකාව ආරම්භ කරනු ලබනවා. අපගේ උත්සාහය වන්නේ නිවැරදි බයිබල් ධර්මතා සරලව පැහැදිලි කර දීමට, අර්බුද මැද නොසැලී සිටිමින් ඇදහිල්ල ගොඩනගා ගැනීමට, දෙවියන් වහන්සේගේ ආදරය සහ සුවය අපගේ දේශයට ප්‍රකාශ කරන්නයි. සත්‍ය සොයන ඇදහිල්ලෙන් වර්ධනය වීමට කැමැති ඔබ සැමට අපගේ නාලිකාව නරඹන මෙන් අපි ආරාධනා කරමු. මෙය නාලිකාවට පුළුවන් සබ්ස්ක්‍රයිබ් කරන්න, ඒ වගේම මෙහි පැමිණෙන්නා වූ හැම වීඩියෝ දර්ශනයක්ම අන් අය සමග බෙදා ගැනීමට ඔබට හැකියාවක් තිබෙනවා. මෙය හුදෙක් නැවතත් අප ප්‍රකාශ කරන්නේ පෞද්ගලික යම්කිසි අරමුණකට නොව දේව සභාව තුළ අප දේශය, දේව සභාව දේශයට හඬක් විය යුතුයි යන අධිෂ්ඨාන ඇතිව මෙම නාලිකාව මෙසේ ආරම්භ කිරීමට අපි සූදානම් වෙනවා. ඔබ සැමට දෙවියන් වහන්සේ ආශිර්වාද.